හයි යාළුවනේ, ඔන්න අදත් මම ආවා අලුත් වීඩියෝ එකකින්. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ නියම පදමට වැලිතලප හදාගන්න කොහොමද කියලා. පොල්, වතුර, කැකුළු හල්පිටි සහ ලුණු මම සූදානම් කරගෙන තියෙනවා. අපි මුලින්ම පිටු සාදගෙන ඉමු. මුලින්ම බෝල් එකකට පොල් දාලා හොඳින් ලුණු කලවම් කරනවා. දැන් පිටි දාලා ඉතාමත් කුඩා බෝල සිටින්සේ පිටි පොල් සමග හොඳින් මිශ්‍ර කරන්න ඕන. මේ මිශ්‍රණය වලට වතුර ස්වල්පය බැගින් දමමින් හොඳින් මිශ්‍ර කරන්න ඕන. දැන් මම සූදානම් කරගත් මිශ්‍රණය පිට්ටු බම්බුවට දමා නටන වතුර මුට්ටිය උඩින් තබා විනාඩි 7ක් පමණ වාෂ්පෙන් තම්බ ගන්නවා. දැන් පිට්ටු ටික තම්බගෙන ඉවරයි. මම වෙනම ට්‍රේ එකක් අරගෙන තම්බාගත් පිට්ටු ටික කුඩා කෑලි වලට කඩා ගන්නවා. දැන් මම සීනි ටික ලිපේ තියලා කැරමල් කරගන්නවා. හොඳින් පාට වුණාට පස්සේ වතුර අණු කෝප්ප දෙකක් මේකට එකතු කරලා කැරමල් දිය කරගන්න ඕන. ධර්ම කුකු කරගත් සීනියකට මේ පිට්ටු ටික කලවම් කරනවා.
දැන් මේ හදාගන්න වැලි තලපයක විසිරෙන්නේ නැති වෙන්න මම පාන් පිටි ටික එකතු කරනවා. වැලි තලපවල රස වැඩි කරගන්න තලා පොතු ඉවත් කරගත් එනසාල් ඇට ටිකක් එකතු කරන්න ඕන. මම කෙසෙල් කොළියක් මත වැලි තලප මිශ්‍රණය තියලා රවුමට තුනී කරනවා. දැන් අවශ්‍ය ප්‍රමාණයට කෑලි කපා ගන්න ඕන.